සුබම සුබ දවසක් වෙන්න කියලා සියලු දෙනාටම ප්‍රාර්ථනා කරනවා. අද මගේ 45 වෙනි වීඩියෝ එක සේල් එක ස්ටාර්ට් කරන්න යන්නේ යාළුවනේ. මෙච්චර කාල ප්ලාන්ට් සේල් 44ක් පුරාවට මගෙන් ප්ලාන්ට්ස් ගත්ත සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපු, මට ලයික් කමෙන්ට්ස් දාන, මාත් එක්ක සම්බන්ධ වෙච්ච සියලු දෙනාටමත් ගොඩාක්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මං කෑෂ් ඔන් ඩෙලිවරි කරන්නේ නෑ, බැංක් පේමන්ට්ස් වලට විතරයි ප්ලාන්ට්ස් එවන්නේ යාළුවනේ, කූරියර් සර්විස් එක හරහා. ඒ වගේම අන්තිම සේල් එකේ තවමත් ප්ලාන්ට්ස් ඕඩර් වෙමින් පවතින ගමන් තියෙන්නේ. 44 වෙනි සේල් එක කැමති කෙනෙක් ඉන්නවා නම් එක්කෙනෙක් බලලා ප්ලාන්ට්ස් ඕඩර් කරන්න පුළුවන්. මගේ WhatsApp අංකයත් මතක් කරන්න යාළුවනේ, 074 330 49 69. මේ පැකේජ් සේල් එකෙන් පැකේජස් ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් පැකේජ් එකේ අංකය සඳහන් කරලා WhatsApp එකට මැසේජ් එකක් තියන්න පුළුවන් ඔයාලට. අද තියෙන්නේ යාළුවනේ ඔක්කොම පැකේජස් සේල් එකක්. මෙයා තමයි පළවෙනි පැකේජ් එක විදිහට තියෙන්නේ එපීසියා. මේ හැමදාම මට එක මැසේජ් එකක් හරි එන එකක් තමයි මේ එපීසියා පැකේජ් එකක් කියලා. නමුත් මෙතන අර මුලින්ම තමයි මං සමහර ප්ලාන්ට්ස් දීපු ඒවා නම් නැහැ. අපි බලමු මොනවද වර්ග තියෙන්නේ කියලා. මෙන්න මෙයා ඉන්නවා. එයාගේ මං ඒත් එක්කම එයාගේ අනිත් වර්ගෙ පෙන්නන්නම්. මෙන්න මෙයා. ඒ වර්ග දෙකක් යාළුවනේ. මෙයා ඉන්නවා. මෙන්න මේ වෙල්වට් එක්කෙනා ඉන්නවා මල පින්ක්. මෙන්න මේ වර්ගෙ ඉන්නවා. මෙන්න මේ ග්‍රීන් එක්කෙනා ඉන්නවා. මෙන්න මේ පින්කිෂ් ඇෂ් කලර් එක්කෙනා ඉන්නවා. මෙන්න මේ ලස්සන ලස්සන එක්කෙනා ඉන්නවා. මෙන්න මෙයා ටිකක් අමාරු වර්ගයක් හොයාගන්න. එයාගේ මලුත් ඔයාලට පේනවා ඇති මලුත් තියෙනවා. ඊළඟට මෙන්න මෙයා. මෙයා හරිම ලස්සන එක්කෙනෙක්. එයා සාමාන්‍ය මිල ගණන් ඉහළ වර්ගයක්. මේ ඔක්කොම වර්ග 10ක් තියෙනවා යාළුවනේ. මෙන්න මේ වර්ග 10. මේ වර්ග 10න් ප්ලාන්ට් එක වගේ තමයි ඔයාලට ලැබෙන්නේ. හොඳින් වැඩිච්ච ලොකු ප්ලාන්ට් එක ගානේ. සහ සමහර ඒවා එන පොඩි ප්ලාන්ට්ස් උත් තියෙනවා. ඒ විදිහට තමයි එවන්නේ මම. හොඳට අංක එකකින් ඒ පැකේජ් එක වර්ග 10 රුපියල් 1000යි. අංක දෙකෙන් ඉන්නේ මෙන්න මේ කැක්ටස් පැකේජ් එක. මෙන්න මේ කැක්ටස් වර්ගයේ ඉන්නවා. මෙන්න මෙයා ඉන්නවා. මෙන්න මෙයා ඉන්නවා. මෙන්න මේ ලස්සනම ලස්සන කෙනා ඉන්නවා. මෙන්න මේ මිනි කුරු සැන්සවේරියා වර්ගයේ ඉන්නවා. මෙන්න මේ පැකේජ් එක වර්ග පහක් තියෙනවා. මේ මෙයත් ඇතුළුව යාළුවනේ. මෙයා සාමාන්‍ය මිල ගණන් ගොඩක් ඉහළයි සහ මෙන්න මේ වර්ගෙත් ඇතුළුව මේ පැකේජ් එක වෙනවා අංක දෙක එයා රුපියල් 1000යි. අංක තුනෙන් ඉන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා පැකේජ් එකක්. බලමු මොනවද ප්ලාන්ට්ස් කියලා. මෙන්න මෙයා ඉන්න ලස්සන ලස්සන එක්කෙනා. එයා සෑහෙන මිල ගණන් ඉහළ වර්ගයක්. සහ මෙන්න මේ සිල්වර් ප්ලාන්ට් එක තියෙනවා. මෙයා ඉන්නවා. මෙන්න මේ වර්ගයේ ඉන්නවා. මෙන්න මෙයා කඳ සුදු එක්කෙනා ඉන්නවා. සහ මෙන්න මේ වර්ගයේ ඉන්නවා. මෙයා අර ලයින් එක පින්ක් කලර් එකෙන් ලයින් එක යන එක්කෙනා. ඉතින් මෙන්න මෙයා ඉන්නවා. මෙන්න මෙයා ඉන්නවා. ඔක්කොම 1 2 3 4 5 6 ප්ලාන්ට්ස් ඇග්ලෝනිමා වර්ග හතක්ම තියෙනවා. දැන් මේ පැකේජස් ගන්න එක ගොඩාක්ම වාසි යාළුවනේ. මේ අලුතෙන් ප්ලාන්ට්ස් වගා කරන්න එකතු වෙන අයට තමයි ගොඩාක්ම හොඳ. ඉතින් ගොඩක් අඩු මුදලට සෑහෙන ප්ලාන්ට්ස් ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන් නිසා. ඉතින් මේ පැකේජ් එක බලන්න ප්ලාන්ට්ස් හතක්ම තියෙනවා. ප්ලාන්ට්ස් හතක්ම තියෙනවා. ඉතින් රුපියල් 1000යි මේ ඔක්කොම ප්ලාන්ට්ස් වර්ග හතම. එයා අංක 3 පැකේජ් එක රුපියල් 1000යි. අංක හතරෙන් ඉන්නේ මෙන්න මේ පැකේජ් එක. එයාගේ ටිකක් ක්‍රෝටන් වර්ගයට සමාන වර්ග තමයි ඔක්කොම වගේ තියෙන්නේ. ඔක්කොම ක්‍රෝටන් වර්ගත් නෙමෙයි. නමුත් ඒ හා සමාන වර්ගයක් බලමු. මෙන්න මෙයා ඉන්නවා. මෙන්න මේ වර්ගයේ ඉන්නවා. මෙන්න මෙයා ඉන්නවා ලස්සන කෙනෙක් එයා. මෙයාත් එහෙමයි. අර කොළේ යට පැත්ත රතු පාට වෙන එක්කෙනා. මෙයා ඉන්නවා ඇපල් ප්ලාන්ට් එක. මෙන්න මේ වර්ගයේ ඉන්නවා. මෙන්න මෙයා ඉන්නවා. මෙයා ගොඩාක් කහ පාට වෙනවා අවුවට තිබ්බහම. අංක හතරෙන් 1 2 3 4 5 6 ප්ලාන්ට්ස් හතම යාළුවනේ තමයි මේ පැකේජ් එකේ රුපියල් 1000යි. මෙන්න මේ ක්‍රෝටන් පැකේජ් එක. ක්‍රෝටන් වර්ග අංක පහෙන් ඉන්නේ මෙන්න මේ පැකේජ් එක. මේ පැකේජ් එකත් රුපියල් 1000යි යාළුවනේ. මෙන්න මෙයා ඉන්නවා. මෙන්න මේ වර්ගයේ ඉන්නවා. මෙයාගේ අර රෝස පාට වෙන එක්කෙනා දල්ල ගොඩක්. මෙන්න මේ වර්ගයේ ඉන්නවා ගෝල්ඩන් සැන්ඩ්‍රියාන එක, මේ ග්‍රීන් සැන්ඩ්‍රියාන එක ඉන්නවා තනි ග්‍රීන්. මෙන්න මෙයා ඉන්නවා මේ වර්ගයේ හරිම ලස්සන එක්කෙනෙක්. සහ මෙන්න මෙයා ඉන්නවා සහ මෙන්න මෙයා. මෙන්න මේ ප්ලාන්ට්ස් ටික. එතනත් ප්ලාන්ට්ස් වර්ග හතක්ම තියෙනවා යාළුවනේ. මෙන්න මේ වර්ග හත අංක පහ මේ පැකේජ් එක වෙනවා රුපියල් 1000යි.. අංක 6න් ඉන්නේ මෙන්න මේ පැකේජ් එක. මෙන්න මෙයා ඉන්නවා, මෙන්න මේ වර්ගයේ ඉන්නවා. ගොඩක් ලොකු ගහක් එයාගේ තියෙන්නේ. මෙන්න මෙයා ඉන්නවා, මෙන්න මෙයා ඉන්නවා, මෙන්න මේ මිනි සැන්සවේරියා එක ඉන්නවා. මේ ප්ලාන්ට්ස් පහම අංක 6න් රුපියල් 1000යි මේ පැකේජ් එක. එයා අංක 6. අංක 7න් ඉන්නේ මෙන්න මේ සිංගෝනියම් වර්ග ටික. සිංගෝනියම් පැකේජ් එක. සිංගෝනියම් වර්ග හයක් තියෙන අපි බලමු. මෙන්න මෙයා ඉන්නවා. මෙයා ගොඩාක් මිල ගණන් ඉහළ වර්ගයක්. මෙයා ඉන්නවා. මෙන්න මේ වර්ගයේ මෙන්න මේ පින්ක් එක්කෙනා ඉන්නවා. මෙන්න මෙයා ඉන්නවා. ඊළඟට මෙන්න මේ වර්ගයේ ඉන්නවා. මෙන්න මේ කහ පාට පින්ක් එකෙන් ලයින් එක තියෙන මේ වර්ගයේ ඉන්නවා. මෙන්න මේ සිංගෝනියම් පැකේජ් එක වෙනවා. අංක 7න් රුපියල් 1000යි. අංක 8න් අද ඉන්නේ මේ විසිතුරු ප්ලාන්ට්ස් තියෙන පැකේජ් එක. මේ පැකේජ් එකත් රුපියල් 1000යි. එකේ ප්ලාන්ට්ස් වර්ග 8ක්ම තියෙනවා යාළුවනේ. බලමු. මෙන්න මෙයා ඉන්නවා. මෙයා එයාගේම මේ අනික් කලර් එක තියෙනවා. මෙන්න මෙයා. එයත් හරි ලස්සන ප්ලාන්ට් එකක්. මෙන්න මේ වර්ගයේ ඉන්නවා. මෙන්න මෙයා හරිම සුවඳයි යාළුවනේ. සහ මෙන්න මේ වර්ගයේ ඉන්නවා. එතකොට මෙන්න මේ ප්ලාන්ට්ස් වර්ග 8ම තියෙන පැකේජ් එක අංක 8 එයත් රුපියල් 1000යි. අංක 9න් තියෙන්නේ ඔක්කොම මල් පිපෙන ප්ලාන්ට්ස් පැකේජ් එකක් යාළුවනේ. මෙතන තියෙන ප්ලාන්ට්ස් වර්ග 8ක්ම තියෙනවා යාළුවනේ. පැන්ටස් කලර්ස් 4ක් තියෙනවා. එක මේ මල් පිපෙන ප්ලාන්ට් පැකේජ් එක රුපියල් 1000ක් තමයි වෙන්නේ. පැන්ටස් මෙන්න මේ කලර් එක තියෙනවා. පැන්ටස් මෙන්න මේ කලර් එක, මේ අලුත් කලර් එකක්. බේබි පින්ක් එක. පැන්ටස් සුදු එක තියෙනවා. පැන්ටස් එකේ මේ මැජෙන්ටා එක තියෙනවා. වින්ක එකේ මෙන්න මේ කලර් එකේ පොඩි ප්ලාන්ට් එකක් තියෙනවා. ඊළඟට මෙන්න මෙයා ඔරෙන්ජ් කලර් අර සපත්තු මල වගේ මල පිපෙන එක්කෙනා. ඊළඟට මේ පින්ක් කලර් කණේරු මලට හුරු මලක් පිපෙන මේ ප්ලාන්ට් එක හරිම ලස්සන මලක්. එයාගේ ලයිට් පින්ක් කලර්. ඊළඟට පොපි රෙඩ් ප්ලාන්ට් එක. මෙන්න මේ කියන ප්ලාන්ට්ස් 8 තියෙන පැකේජ් එක අංක 9න් රුපියල් 1000යි. ඊළඟට තියෙන ගොඩක් අය ගොඩක්ම කැමති ප්ලාන්ට්ස් වර්ගයක් කෝලියස්. මෙතන කෝලියස් වර්ග 12ක්ම තියෙනවා යාළුවනේ. මම පෙන්නගෙන යන්න. මෙන්න මේ වර්ගෙ තියෙනවා. මෙන්න මෙයා තියෙනවා. මෙන්න මෙයා, මෙන්න මේ ලස්සනම ලස්සන වර්ගයේ ඉන්න. මෙයාත් හරි ලස්සනයි. මෙයා ඉන්නවා. මෙයා ඉන්නවා. මේ තවත් හරිම ලස්සන වර්ගයක්. මෙයා ඉන්නවා. මේ වර්ගයේ ඉන්න. මෙයා ඉන්නවා. මෙන්න මේ වර්ගයේ ඉන්න. මෙයාත් හරි ලස්සනයි. දම් පාට ලයින් එකක් තමයි තියෙන්නේ එයාගේ ඩිසයින් එක විදිහට. මෙයා මෙන්න මෙයා ඉන්නවා. මේ ඔක්කොම හොඳින් වැඩිච්ච අඩියකට වගේ ආසන්න ප්ලාන්ට්ස් තමයි ඔක්කොම තියෙන්නේ. මෙයත් ඉන්නවා ඒකේ මෙයත් ඉන්නවා. ඔක්කොම ප්ලාන්ට්ස් වර්ග 12ක් තියෙනවා යාළුවනේ. ඔක්කොම ප්ලාන්ට්ස් වර්ග 12ක් තියෙනවා යාළුවනේ. වර්ග 12ක්. ඒ වර්ග 12ම තමයි අංක 10. අංක 10 ඒ කෝලියස් පැකේජ් එක වෙනවා රුපියල් 1000යි. අංක 11 තියෙන්නේ අන්තිම පැකේජ් එක මල් පිපෙන ප්ලාන්ට්ස් යාළුවනේ ඔක්කොම තියෙන්නේ. ඒකත් රුපියල් 1000යි. අපි බලමු. මෙන්න මේ වර්ගේ පැන්ටස් එක්කෙනෙක් ඉන්නවා පැන්ටස්. මෙන්න මෙයා ඉන්නවා රෙඩ් මල පිපෙන එක්කෙනා. පොහට්ටුවක් තියෙනවා එයාගේ ඇවිල්ලා. මෙන්න මේ එක්සෝර ප්ලාන්ට් එක තියෙනවා රෙඩ් කලර්. මෙන්න මේ කූඩලු ප්ලාන්ට් මැජෙන්ටා කලර් එක තියෙනවා. මෙන්න මේ පර්පල් කූඩලු එක තියෙනවා. මෙන්න මෙයා රාජපොට්ටු දම් පාට. ඒකල්ලා මේ විෂ්ණු ප්ලාන්ට් එකක් තියෙනවා නිල් පාට මල පිපෙන සහ තම්බ ප්ලාන්ට් එකක් තියෙනවා. මේ ටික තමයි තියෙන්නේ. ඒකෙත් ප්ලාන්ට්ස් 8ක් තියෙනවා. ගොඩාක් වාසි පැකේජ් එකක් ඒකත්. අංක 11න් මේ පැකේජ් එක රුපියල් 1000යි. මේ සේල් එක ගොඩක් එකක් ඉල්ලුවා සෑහෙන කාලයක් තිස්සේ මට ගොඩාක් කාලෙකින් පැකේජ් සේල් එකක් ගේන්නත් බැරි වුණා. ඒ හින්දාම අරන් ආවේ යාළුවනේ. මගේ WhatsApp අංකය මතක් කරනවා 074 330 49 69. මේ පැකේජස් වලින් පැකේජස් ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් WhatsApp අංකයට පැකේජ් එකේ අංකේ දාලා ඔයාලට ඕඩර් එකක් දාන්න පුළුවන්. නරඹපු සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. මෙච්චර කල් මගෙන් ප්ලාන්ට්ස් ගත්ත සියලු දෙනාටම මට ෆීඩ්බැක් එවන විශේෂයෙන්ම ගොඩාක්ම ස්තුතිවන්ත වෙනවා. සියලු දෙනාටම ස්තුතිවන්ත වෙන ගමන් ප්ලාන්ට් සේල් එක මෙතනින් අවසන් කරනවා. සුබම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි..